අර මේ බෙදල ඉන්නවද උදේට දැක්කහම මූණක් කටක් බලලා hina වෙන්නේ නැති මිනිස්සු. ඔයත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. අපි රැකියාව කරන තැන, අපි රස්සාව කරන තැන ඕන තරම් ඉන්නවා පින්නතුනි දැක්කහම මූණක් කටක් බලලා hina වෙන්න. ඔය ඒකට කියන්නේ මාන්නකාරකම කියලා. මාන්නකාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? කවුරු වෙලාද උපදින්නේ? මාන්නකාරයෝ උපදින්නේ පින්නතුනි අතිමාන්නෝ කුකුර. මාන්නකාරයෝ උපදින්නේ බල්ලෝ වෙලා. දැන් ඔය ඇත්තන්ට හිතාගත්ත හැකි අපේ ගමේ අහවලා බල්ලෙක් වෙලා උපදින්නේ කියලා. ඔය මේ පැති වල කුලමල තියෙනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නිලමෙලා හොඳට මතක තියාගන්න ඕන. අනෙක පෙළන එක. මේ පැති වල නැතුව ඇති මං කියන්නේ බොහෝ පැති වල ඔය තියෙනවා ඒකයි. අනෙක පහත් කරන එක. අනෙක හෙලා දකින එක. වැඩිපුරම අනෙක පෙලන්නේ පහත් කරන්නේ බුරන්නේ කවුද? බල්ලෝ බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? එහෙම කතා බහ කරනවද? අර දැන් මං අද දැක්කනේ ඉතින් පාරේ වෙච්ච එක. දැක්ක ගමන් බුරනවා. ඒ හින්දා ඔය දැන් කරන්න යන්න එපා. ඒවට ඕන තරම් ආත්ම තියෙනවා.